පිරිමින්ට සල්ලි ලැබුණාම පිරිමි මට ඕන දෙයක් කරන්න පුළුවන්. මට ඕන දෙයක් ගන්න පුළුවන්. මොනවාද ඕන දේවල්? පිරිමින්ට හරි මං හිතන්නේ හරි පොඩි බේසික් නීඩ්ස් ටිකක් නේ තියෙන්නේ. මොනවාද බේසික් නීඩ්ස්? අපි බැලුවොත් කෑම බීම කන බොන දේවල්. ඒතර ගොඩක් වෙලාවට ඕනම පිරිමියෙක්ගේ හීනයක් තියෙනවා මොකක් හරි විදිහට වාහනයක් ගන්නවා කියන එක. බයික් එකක් වෙන්න පුළුවන්, කාර් එකක් වෙන්න පුළුවන්, මොකක් හරි එහෙම දෙයක් ගන්න එක. ඊට පස්සේ තමන් වැඩිපුරම ආදරය කරන කෙනෙකුට මොන හරි දෙයක් ගිහින් දෙන එක. ගර්ල් ෆ්‍රෙන්ඩ් වෙන්න පුළුවන්, අම්මා තාත්තා වෙන්න පුළුවන්. මාත් එක්ක ආශ්‍රය කරන මම දන්න පිරිමි ගොඩක් වෙලාවට ඔය මම ඔය කියන වැඩ ටික කරනවා. ගෙයක් හදන්න, ඒ වගේ, ඒ කියන්නේ අර ලොකු ෆයිනෑන්ෂියල් ගෝල් එකක් තියෙන කට්ටිය ඉන්නවා. ඇත්තටම බැලුවොත් මම දැකලා තියෙන විදිහට පිරිමි ගොඩක් වෙලාවට මම ආශ්‍රය කරලා තියෙන, මම කතා කරලා තියෙන පිරිමි මමත් ඇතුළු කරගෙන අපි බොහෝ දෙනෙකුට පොඩි කාලේ ඉඳලම තියෙනවා පොඩි ෆයිනෑන්ෂියල් ගෝල් එක. ෆයිනෑන්ෂියලි මම මෙන්න මෙතනට රීච් වෙන්න ඕන කියලා. ඉතින් මං දැකලා තියෙනවා ගොඩක් වෙලාවට සල්ලි හම්බුනහම ඒ හම්බ වෙන ගාන කීය හරි ඒක ලොකුවට ඇප්‍රීෂියේට් කරලා අනිත් අයත් එක්ක බෙදා ගන්න ගොඩක් වෙලාවට පිරිමි හරි කැමති.